අද වීඩියෝ එකෙන් කතා කරන්නේ මෙන්න මේ විදිහේ බිල්බෝඩ් එකක තියෙන ඉමේජ් එකකට අපේ ඉමේජ් එකක් කොහොමද රීප්ලේස් කරන්න කියලා. මෙතනදී බිල්බෝඩ් එකක් වෙන්න පුළුවන්, නැත්නම් මොකක් හරි බොක්ස් එකක් වෙන්න පුළුවන්, මොකක් හරි වෝල් එකක් වෙන්න පුළුවන්. මේ ඕනම දෙයකට ඔයාට හැකියාව තියෙනවා ඔයාට ඕන ඉමේජ් එකක් එක තප්පරයකින් රීප්ලේස් කරගන්න. ඉතින් අපි කතා කරමු මේ වැඩේ කොහොමද කරන්න කියලා. හැමදාමත් වගේ මතක් කරනවා CREATIVEARTLK channel එක subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරලා එකතු වෙන්න කියලා. මම මේ විදිහට billboard එකක් තියෙන image එකක් open කරගෙන තිනවා. අර පේනවා ඉතින් මේකේ advertisement එක තියෙන Nike advertisement එකක්. මට ඕනේ මේක replace කරගන්න. ඒ වගේම තමයි ඊළඟ tab එකෙන් මම open කරගෙන තියෙනවා මට මේකට replace කරගන්න ඕන image එක. හරි මම මේ විදිහට මගේ billboard එකට මුලින්ම යනවා. මම මුලින්ම කියන්නම් first method එක. ඒ කියන්නේ පරණ Photoshop version එකක වුණත් ඔයාලට මේක කරගන්න පුළුවන් විදිහ. මම මුලින්ම කරන්නේ rectangle tool එක ගන්නවා. rectangle tool එකේ shortcut එක U. නැත්නම් ඔයාලට හැකියාව තියෙනවා මෙතන tool bar එකෙන් මෙන්න මේ section එකේ shape tool එක බලා ගන්න. ඊට පස්සේ මම කරන්නේ මගේ page එකට ඇවිල්ලා මේ විදිහට shape එකක් draw කරනවා. ඊට පස්සේ මම නැවතත් යනවා layer panel එකට. layer panel එකේ මේ තියෙන අපේ rectangle එක මම මේක උඩ right click කරනවා. right click කරාට පස්සේ ඔයාලට මෙතන option එකක් බලා ගන්න පුළුවන් convert to smart object කියලා. මම මේක select කරනවා. select කරාට පස්සේ අපේ මේ layer එක smart object එකක් වෙනවා. ඊට පස්සේ මම කරන්නේ නැවතත් මගේ rectangle එක select කරගෙන ඉන්නේ. ඊට පස්සේ මම නැවතත් මගේ toolbar එකේ move tool එක ගන්නවා. ඊට පස්සේ control T press කරනවා. T press කරාට පස්සේ අපිට හැකියාව තියෙනවා මේ rectangle එක නැත්නම් මේ shape එක transform කරගන්න. මම මේ විදිහට transform කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මගේ image එක ටිකක් zoom කරගන්නවා. zoom කරගන්නවාට කරන්න තියෙන control එකයි plus mark එකයි press කරන්න මේ විදිහට. ඊට පස්සේ keyboard එකේ space bar එක press කළා ඔයාට හැකියාව තියෙනවා image එකේ කැමති තැනකට move වෙන්න. ඊට පස්සේ මම මෙන්න මේ corner එකට එනවා. ඔයාට පේනවා ඉතින් මෙතන point එකක් තියෙනවා. මම මේක control key එකත් එක්ක select කරනවා. select කරාට පස්සේ ඔයාට පේනවා ඇති අපේ මෙන්න මේ point එක කැමති විදිහකට move කරගන්න පුළුවන්. ඒ විදිහට මම හැම point එකක්ම move කරගන්නවා මගේ original billboard එකේ edges වලට. මම මේ විදිහට ලං කරගෙන ඊට පස්සේ අපි මේක accurate විදිහට adjust කරගමු. හරි මම මේ විදිහට roughly හදාගත්තා. ඊට පස්සේ මම නැවතත් යනවා මගේ billboard එකේ උඩ corner එකට නැත්නම් උඩ edge එකට. ඊට පස්සේ මම කරන්නේ control එකත් එක්ක මේ point එක select කරලා ඒක හරියටම මට ඕන තැනට position කරගන්නවා. ඊට පස්සේ space bar එක press කරලා මම මේ විදිහට click කරලා මගේ යට corner එකට යනවා. නැත්නම් යට edge එකට. ඊට පස්සේ ඒකත් control එක press කරගෙන මේ විදිහට මට ඕන විදිහට හදාගන්නවා. ඒ විදිහට අනිත් edges දෙකත් මම හදාගන්නවා. හරි දැන් ඔයාලට පේනවා ඇති මේ විදිහට අපි rectangle එක හදාගත්තා. ඊට පස්සේ මම කරන්නේ keyboard එකේ enter key එක press කරලා මේ transform එක confirm කරගන්නවා. ඊට පස්සේ මම නැවතත් යනවා මගේ layer panel එකට. layer panel එකට ගියාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට පුංචි icon එකක් පේනවා. මේක තමයි smart object icon එක. ඔයාලට පේනවා ඇති mouse එක එතන තියාගෙන හිටියහම මෙන්න මේ විදිහට වැටෙන්නේ. මම ඒක උඩ double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඒ rectangle එක වෙනම window එකකින් open වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ සරලවම ඔයාලට කරන්න ඔයාට මේකට රීප්ලේස් කරන්න අවශ්‍ය ඉමේජ් එක මේකට අරන් එන එක. ඒකට මම කරන්නේ මට ඕන ආර්ට්වර්ක් එකට ඇවිල්ලා control A press කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඇති සම්පූර්ණයෙන් මේක highlight වෙනවා. ඊට පස්සේ control C press කරනවා. නැවතත් මගේ උඩ tabs වලින් මෙන්න මේ විදිහට අලුතෙන් open වෙච්ච rectangle එකට යනවා. ඊට පස්සේ control V press කරලා මේක paste කරගන්නවා. ඊට පස්සේ මම නැවතත් මගේ ආර්ට්වර්ක් එක select කරලා control T press කරගෙන ඒක මට අවශ්‍ය size එකට නැත්නම් මගේ මේ rectangle එක fill වෙන size එකට adjust කරගන්නවා. හරි ඊට පස්සේ කැමති විදිහකට මේක හදාගෙන enter කරන්න. enter කරලා ඔයාට කරන්න තියෙන keyboard එකේ control S press කරන්න. එතකොට ඔයාගේ මේ artwork එක save එකක් වෙනවා. කිසිම දෙයකට බය වෙන්න එපා. ඔයාගේ original artwork එකට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඊට පස්සේ මම යනවා මගේ billboard එකට. දැන් ඔයාට පේනවා ඇති මගේ artwork එක සම්පූර්ණයෙන්ම replace වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට ඔයාට පුළුවන් මෙන්න මේ rectangle එකට කැමති image එකක් දාලා control S press කරන්න. එතකොට ඔයාගේ original billboard එකේ තියෙන artwork එක replace වෙනවා.
දැන් ඔයාලට පේනවා ඇති මම අර ඕපන් කරගත්තු රෙක්ටැන්ගල් එකට දාලා සේව් කරන හැම ඉමේජ් එකක්ම ඒ ෂණයකින් මගේ බිල්බෝඩ් එකේ අප්ඩේට් වෙනවා බලා ගන්න පුළුවන්. මම නැවතත් මේක ඩිලීට් කරලා පරණ එකම අරගෙන නැවතත් සේව් කරොත් ඔයාලට පේනවා ඇති මේ පැත්තෙන් ඒක ෂණයකින් අප්ඩේට් වෙනවා. හරි මම මේ කතා කරේ පළවෙනි මෙතඩ් එකනේ. දැන් මම කතා කරන්නම් දෙවෙනි මෙතඩ් එක. නැවතත් මගේ ඔරිජිනල් බිල්බෝඩ් එක තියෙනවා. මම මුලින්ම කරන්නේ ෆිල්ටර්ස් වලට යනවා. ෆිල්ටර්ස් වලට ගියාට පස්සේ මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් vanishing point කියලා ඔප්ෂන් එකක් තියෙනවා. මම මේක සිලෙක්ට් කරනවා. සිලෙක්ට් කරාට පස්සේ ඔයාලට මේ විදිහට අලුතෙන් වින්ඩෝ එකක් ඕපන් වෙනවා. මේ වින්ඩෝ එක ආවට පස්සේ ඔයාලට මෙන්න මේ වම් අත පැත්තේ tools ටිකක් බලා ගන්න පුළුවන්. first move tool එක තියෙනවා. second අපිට මේ විදිහට tool එකක් තියෙනවා. මේකෙන් තමයි අපි අපේ surface එක select කරගන්නේ. මම මේ second tool එක select කරනවා. select කළා නැවතත් මම යනවා මගේ මේ billboard එකේ corners වලට. corners වලට ගිහිල්ලා මම එක corner එකක් select කරනවා මේ විදිහට select කළා. එක පොයින්ට් එකක් තියෙනවා. පොයින්ට් එකක් තිබ්බට පස්සේ ඔයාලට පේනවා ඇති මේ විදිහට අපිට රෙක්ටැන්ගල් එකක් draw කරන්න ඔප්ෂන් එකක් එනවා. ඊට පස්සේ මම ඊළඟ පොයින්ට් එකට මගේ මේ පොයින්ට් එකක් ප්ලේස් කරගන්නවා. ඊට පස්සේ මම නැවතත් මේ පොයින්ට් එකට එනවා. දැන් ඔයාලට පේනවා ඇති රෙක්ටැන්ගල් එකක shape එක complete වුණා. අවසාන පොයින්ට් එක තියෙනවා මම මෙතන උඩ edge එකෙන්. දැන් ඔයාලට පේනවා ඇති අපේ billboard එකේ surface එක මේ විදිහට select වුණා. ඊට පස්සේ මම කරන්නේ මේ window එක okay කරනවා. ඒ වින්ඩෝ එක ඕකේ කරලා මම නැවතත් එනවා මට රීප්ලේස් කරගන්න ඕන ආර්ට් වර්ක් එකට. ඊට පස්සේ ඒකට ඇවිල්ලා control A press කරලා select all කරගෙන control C press කරනවා මේ විදිහට. ඊට පස්සේ මම නැවතත් යනවා මගේ billboard එකට. ඊට පස්සේ නැවතත් filter vanishing point වලට යනවා. ඔයාලට පේනවා ඇති අපි කලින් select කරගත්ත surface එක ඒ විදිහටම select වෙලා තියෙනවා. ඊට පස්සේ මම කරන්නේ control V press කරගෙන මගේ artwork එක මේකට paste කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ මේ විදිහට artwork එක අල්ලලා මගේ මේ රෙක්ටැන්ගල් එක මැදට ගිහිලා අතාරිනවා. බූම්. ඔයාලට පේනවා ඇති එක තප්පරයකින් අපේ බිල්බෝඩ් එකේ ඉන්ටර්ෆේස් එක නැත්තම් සර්ෆස් එකට මේක හරියටම මැච් වෙන විදිහට ඇඩ් වුණා. ඊට පස්සේ අපිට ඕන මේක රීසයිස් කරගන්න. ඒකට ඔයාලට කරන්න තියෙන්නේ මේ විදිහට edge එක පේන තැනකට එන්න. පේන තැනකට ඇවිල්ලා control T press කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට point එකක් ඇඩ් වෙනවා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ point එකෙන් drag කරලා shift එකත් එක්ක drag කරන්න නැත්නම් artwork එකේ original size එක වෙනස් වෙන්න ඉඩ තියෙනවා. right මේ විදිහට ඔයාලට අවශ්‍ය විදිහට හදාගෙන ඊට පස්සේ මේ window එක okay කරලා ඔයාලට හැකියාව තියෙනවා සරලවම ඔයාගේ billboard එක replace කරගන්න. ඒ වගේම තමයි වෙනත් image එකක් ඔයාලට මේක replace කරන්න ඕන නම් මුලින්ම සිද්ධ වෙනවා ඔයාලට අවශ්‍ය artwork එක ඔයාගේ Photoshop එකට ගේන්න. ඊට පස්සේ control A select කරා control C press කරා. ඊට පස්සේ නැවතත් ඔයාගේ original billboard එකට යන්න. ඊට පස්සේ මෙතන filter වලට යන්න. filter වල vanishing point වලට යන්න. ගිහිල්ලා නැවතත් ඔයාලට කරන්න තියෙන control V press කරලා මේක paste කරගෙන මේ විදිහට drag කරලා මේ rectangle එකට ගෙනල්ලා position කරන්න. ඊට පස්සේ නැවතත් control T press කරා මට අවශ්‍ය විදිහට මේක resize කර ගැනීමේ හැකියාව තියෙනවා. මම ඔයාලට තව එක demonstration එකක් පෙන්නන්නම්. අපි හිතමු මේ box එකට අපිට අවශ්‍ය කරන logo එකක් හරි මොකක් හරි text එකක් paste කරගන්න ඕනේ කියලා. එහෙම වුණත් ඔයාලට මේ option එක use කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් සරලව මම කරන්නේ මට අවශ්‍ය කරන logo එක මුලින්ම copy කරගෙන ඉන්නවා. මෙන්න මේ විදිහට YouTube logo එක තමයි මම මේ වැඩේට use කරන්නේ. මම control A press කරා control C press කරා. ඊට පස්සේ මම යනවා filter වලට. ඊට පස්සේ vanishing points වලට යනවා. ඊට පස්සේ මට මුලින්ම කරන්න තියෙන මගේ මේ surface එක select කරගන්න එක. ඒකට මම ගන්න දෙවනි tool එක අරගෙන මම මේ විදිහට surface එක select කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ අර copy කරගත්ත YouTube logo එක control V press කරලා මේ විදිහට paste කරගන්නවා. ඊට පස්සේ මම මේ YouTube logo එක drag කරගෙන මගේ මේ rectangle එකට position කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ control T press කරා නැවතත් මගේ මේ YouTube logo එක මට අවශ්‍ය විදිහට resize කරගන්නවා shift key එකත් එක්ක. ඊට පස්සේ මේ window එක okay කරනවාට පේනවා ඇති අපිට අවශ්‍ය කරන විදිහට මේ A angle එකෙන්ම මේ logo එක position වෙලා තියෙනවා. ඒ වගේම තමයි මම මුලින්ම කියලා දුන්න method එකටත් ඔයාලට මේ විදිහට box එකකට උනත් logo එකක් දාගන්න පුළුවන්. ඒකත් මම ටග් ගාලා ඔයාලට පෙන්නන්නම්. මම කරන්නේ මුලින්ම rectangle එකක් මේ විදිහට draw කරගන්නවා. U press කරලා ඊට පස්සේ මම මේ layer right click කරලා ඒක smart object එකක් කරගන්නවා.
ඊට පස්සේ control T press කරලා මම මේ rectangle එකේ points ටික position කරගන්නවා ටක් ගාලා මේ විදිහට control එක press කරගෙන මේ point එකක් select කරාට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මේ point එකක් ඔයාලට ඕන තැනකට ගෙනියන්න rectangle එක මේ විදිහට හදාගෙන enter කරන්න enter කරලා නැවත lay panel එකට යන්න ඊට පස්සේ ඒ rectangle එක උඩ ඔයාලට මේ විදිහට smart object icon එක බලා ගන්න පුළුවන් මේක double click කරන්න double click කරාට පස්සේ ඔයාලට මේ විදිහට ඒ අඳපු rectangle එක open වෙනවා ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔයාලට අවශ්‍ය logo එක text එක ඕනම දෙයක් copy කරගන්න copy කරගෙන control V press කරන්න ඊට පස්සේ ඔයාලට පේනවා ඇති මේක ලොකු වැඩි මම control T press කරලා නැවතත් මේක transform කරගන්නවා මෙන්න මේ විදිහට right ඒක හරියට position කරගෙන enter key එක press කරනවා ඊට පස්සේ අපිට මේ background එකේ තියෙන කළු පාට කොටස අවශ්‍ය නැහැ ඒක නිසා මම කරන්නේ නැවතත් lay panel එකට ගිහිල්ලා මේ කළු පාට rectangle එක select කරලා delete කරගන්නවා ඊට පස්සේ නැවතත් control S අකුර press කරලා මම මේක save එකක් දාගන්නවා දැන් ඔයාලට පේනවා ඇති අපේ box එකේ logo එක replace වෙලා තිනවා අපිට අවශ්‍ය විදිහට ඉතින් මට ඕන උනේ මේ ක්‍රම දෙකටම කොහොමද කරගන්නේ කියලා ඔයාලට කියලා දෙන්න. පළවෙනි මෙතඩ් එකෙන් පරණ Photoshop එකක් use කරන අයට මේ වැඩේ කරගන්න පුළුවන්. දෙවෙනි මෙතඩ් එකෙන් Photoshop අලුත් version එකක් use කරන අයට මේ වැඩේ සරලවම කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ tutorial එක ගැන ඔයාලගේ අදහස් අනිවාර්යෙන් comment කරන්න අමතක කරන්න එපා. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. ඒ වගේම තමයි මතක ඇතුව අපිව subscribe කරන්නත් කියලා හැමෝටම මතක් කරනවා. ඔයාලා හැමදෙනෙක්ටම සුබ දවසක්.